ස්වස්ති ප්‍රොඩක්ෂන්ස් සම්ප්‍රදාය අතික්‍රමණයට. දැන් උඹ උගණ්ඩාවට යන්නේ පදිංචියටද ඒ තියෙන සල්ලි ගේන්නද? නිල් අහස නිල් වනතුරු, බොර වතුර බොර වනතුරු, තාර පාර කළු වනතුරු, රමනාදන් බොහොත් සුන්දරම්. ශාරුක් ඛාන් ලංකාවට කැසිනෝ එක විවෘත කරන්න ආවේ නැත්තේ මොකද කියලා උඹ දන්නවද? මම දන්නේ නෑ. යකෝ කොණ්ඩේ කපන්න ඇපොයින්ට්මන්ට් එකක් දුන්නේ නැති නිසා. LGBT නෙමේ, chat GPT වුණත් ඌ කොල්ල නම් කොල්ලා. ඒ අර මස් කඩේ රංජිගේ දෝණිනේ. ආ රංජිගේ රට ගිහිල්ලා ලැට් එකක් දෙකක් නෙමේ, ලැට් වලවල් හරි කඩාගෙන කාලා ලක්ෂ ගණන් කෝටි ගණන් හම්බ කරලා. තමුසේ ආස නැද්ද තමුසේගේ සක්සස් ස්ටෝරිය ලහිරු මුදලිගේ එක්ක ඉන්ටර්විව් එකක ඉඳලා ලෝකෙටම ඇහෙන්න නාහෙන් අඬාගෙන කියන්නේ? වන්නන් නම් වන්නන්, කස්තිරන් නම් කස්තිරන්. දමියන්කර්. බඳුන් කරදරයට සුපිරි විසඳුම. කෙහෙල් බත්තර පැඟිරි තෙල්. කියපන් චියන් කියලා.